ඔන්න පුතේ ඕගොල්ලන්ට පොරොන්දු වෙච්ච විදිහටම ඔයගොල්ලන්ගේ ඔන්ලයින් පන්තිය ලබන සඳුදා පටන් ගන්නවා. හැම කෙනෙකුටම සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා. මේ තියෙන්නේ කාලසටහන. මේක තාවකාලික කාලසටහනක් විතරයි. පුංචි පුංචි වෙනස්කම් ඉදිරියේදී සිද්ධ වේවි. හැබැයි ලබන සතියේදී අපි මේ කාලසටහනට අදාළව Zoom තාක්ෂණය ඔස්සේ ඔන්ලයින් පන්තිය ඕගොල්ලන්ගේ ගෙදරටම ගේනවා. ලංකාවේ ඕනම කෙනෙකුට ඕනම තැනක ඉඳන් මේ සඳහා සම්බන්ධ වෙන්න පුළුවන්කම තියෙනවා නොමිලේම. ඉතින් දෙවන වාර පරීක්ෂණයේ ලකුණු ටික 90ට වැඩි තැනකට ගේන්න ඔයාට ලොකු උදව්වක් මේ හරහා ලැබෙනවා කියන එක අනිවාර්යයි. ඉතින් මේ සඳහා සාකච්ඡා කරන ප්‍රශ්න පත්‍රවල PDF file මං ඕගොල්ලන්ට දානවා මෙන්න මේ නම්බර් එක යටතේ හැදෙන WhatsApp group එකට. ඔයාට පුළුවන් ඕගොල්ලෝ මේ ඔන්ලයින් පන්තියට සම්බන්ධ වෙන්න කැමති නම් මේ නම්බර් එකට WhatsApp පණිවිඩයක් දාන්න. ඕගොල්ලන්ව මේ ගෲප් එකට ඇඩ් කරනවා. එතකොට ක්ලාස් එකට සම්බන්ධ වෙන්න කලින් එදා දවසේ සාකච්ඡා කරන්නේ මොනවද කියන එක සම්බන්ධයෙන් ඔයාට අවබෝධයක් ගන්න පුළුවන්කම තියෙනවා. මේ ගෲප් එකේ ඒ සියලුම තොරතුරු අපි ඔයගොල්ලන්ට දෙනවා. ඉතින් ගෲප් ලින්ක් එක ඔයාගේ යාළුවෝ හැමෝටම ෂෙයා කරන්න. ඕනම කෙනෙකුට මේකට ඇඩ් වෙන්න පුළුවන්කම තියෙනවා. මේක නොමිලේමයි පැවැත්වෙන්නේ. ඔයගොල්ලන්ට ගොඩාක් වැදගත්. හැමෝම සම්බන්ධ වෙන්න. අපි ලබන සඳුදා ඉඳන් ඔන්ලයින් පන්ති පටන් ගන්නවා. ගණිතයට දෙවන වාර පරීක්ෂණයේ හැමෝටම ලකුණු 90ට වැඩි ගාණක් අනිවාර්යයෙන්ම ගන්න පුළුවන්කම ලැබෙනවාමයි.